පුතේ අපි මේ ඉනෝගනික් වල ඉස්සල්ලාම අපි වෙනස් විදිහට ඉනෝගනික් අපි ඉගෙන ගන්න. එතකොට වෙන ක්ලාස් වලට වඩා හරි. එතකොට ඔය මොකද ගොඩාක් අවස්ථාවල ඔයගොල්ලෝ ඉනෝගනික් ඉගෙනගෙන ඇත්තේ දැන් රිවිෂන් අහන අය එහෙම ඉන්නවා නම් S ගොනෝ P ගොනෝ D ගොනෝ කියලානේ. ඕකේ පුතේ මේ අවුලක් නෑ. නමුත් අර ලෝඩ් එක වැඩි පාඩම් කරන්න. ඒ හින්දා මම දකින විදිහට මේ ඉනෝගනික් ගාක් ළමයිට බෑ. ඕගනික් පුළුවන් වුණාට ඉනෝගනික් එහෙම මාරු විදිහට අනාගෙන ඉන්නේ ලංකාවේ 170කට වැඩිය. හරි. ඉනෝගනික් අයින් කරලාම ඉන්නේ. ඊට පස්සේ ඔය නයිට් සෙමිනාර් අරවා මේවා ඒ වගේ මේ නිකන් මොනව හරි ගොඩ දාගෙන එහෙම මෙහෙම මොනව හරි ලියා ගන්න එක තමයි කරන්නේ. ඉතින් මේ පාටවල් එහෙම අපි ලේසියෙන් පාඩම් කරගමු. මම ඔයගොල්ලන්ට ක්‍රමයක් කියලා දෙන්නම්. මේක මේ වෙන කිසිම තැනක තියෙන නෝට් එකක් නෙවෙයි. මම හදපු නෝට් එකක්. එතකොට මේක අපි ලස්සනට වැඩේ ගොඩ දාගමු. හරි. ඉස්සල්ලාම අපි ලෝහ කටයන හඳුනා ගැනීම ගැන තමයි කරන්නේ. එතකොට ඔයගොල්ලෝ මම කියලා දෙලා තියෙනවා ක්ලාස් වල එහෙම මේ අපි මෙහෙම M2 aqueous කියන්නේ මෙහෙම aqueous කියන්නේ ජලීය ද්‍රාවණය. X2 කියලා කියන්නේ ජලීය ද්‍රාවණය. X2 aqueous කියලා දාලා තියෙන්නේ මේ ජලීය ද්‍රාවණය. aqueous කියන්නේ ජලීය ද්‍රාවණය. මෙතන aqueous කියවම මෙතන ජලාණු 6ක් හැංගිලා තියෙනවා මේ. ජලාණු 6ක් තියෙනවා. මේ දෙකම එකයි ඈ. මෙතන X2 aqueous කියලා ලීවත් එකයි මේ aqueous කියන්නේ ජලාණු 6ක් හැංගිලා තියෙනවා. ඒතර ජලාණු 6ක් විදිහට මෙහෙම කොටු වරහන් දාලා සංකීර්ණයක් විදිහට ලීවත් එකයි. ඉස්ලාම් ක්‍රමයෙන් NOH දානවා. සාමාන්‍යයෙන් මතක තියාගන්න ඉනෝගනික් වල ලෝහ කැටයනයකට කවුරු හරි දාන්නේ අවක්ෂේප කරන්න. HCl දාන්නේ කැටයනේ Cl- ක්ලෝරයිඩ් විදිහට අවක්ෂේප කරන්න. සල්ෆියුරික් දාන්නේ කැටයනේ සල්ෆේට් එක එකතු වෙලා මේ සල්ෆේට් විදිහට අවක්ෂේප කරන්න. NOH දාන්නේ මේ කැටයනේ OH- එක එකතු කරලා හයිඩ්‍රොක්සයිඩ් විදිහට අවක්ෂේප කරන්න. එහෙනම් ලෝහ කැටයනයකට ක්‍රමයෙන් NOH දානවා. දැම්මම හයිඩ්‍රොක්සයිඩ් විදිහට අවක්ෂේප වෙනවා. මේ අවක්ෂේපන හයිඩ්‍රොක්සයිඩ් සාමාන්‍යයෙන් මතක තියාගන්න ඉනෝගනික් වල අවක්ෂේපයක් ලැබුණාම අපේ ඊගාව ස්ටෙප් එක තමයි මේ අවක්ෂේපය දිය කරන එක. එහෙනම් මේ අවක්ෂේපය දිය කරන්න අපි භස්ම හෝ අම්ල තමයි දාන්නේ. දැන් ඔන්න පතුලේ මෙහෙම අවක්ෂේපයක් තියෙනවා. හයිඩ්‍රොක්සයිඩ් අවක්ෂේපෙලා තියෙනවා. හරි මේක මම දිය කරන්න NOH ම දානවා. මම කියවන අවක්ෂේපයක් දිය කරන්න භස්ම හෝ අම්ල දාන්න කියලා. දැන් ඉස්සල්ලාම ක්‍රමයෙන් NOH දැම්මේ ලෝහ කැටයනයට X2 එක OH- එක එකතු වෙලා හයිඩ්‍රොක්සයිඩ් එක්ක විතර අවක්ෂේප වෙනවා. ඊට පස්සේ මේ අවක්ෂේපය දිය කරන්න අපි දානවා කවුද වැඩිපුර NaOH. හරි වැඩිපුර NaOH. වැඩිපුර NaOH තමයි වෙන්නේ මේක වැඩිපුර NaOH දානවා. වැඩිපුර NaOH තමයි වෙන්නේ මේ පතුලේ අවක්ෂේප වෙන හයිඩ්‍රොක්සයිඩ් වලින් සමහර ඒවා වැඩිපුර NaOH වල දිය වෙනවා. අපි ඒවට කියන උභය ගුණ හයිඩ්‍රොක්සයිඩ් කියලා. හරි මේ පතුලේ තියෙන හයිඩ්‍රොක්සයිඩ් වැඩිපුර NaOH වල දිය වුණොත් අපි කියන මොන හයිඩ්‍රොක්සයිඩ්ද උභය ගුණී හයිඩ්‍රොක්සයිඩ් කියලා. වැඩිපුර NaOH වල ඒ හයිඩ්‍රොක්සයිඩ් දිය වුණ නැත්නම් අපි කියන උභය ගුණී නොවන හයිඩ්‍රොක්සයිඩ් කියලා. හරි ඉස්සරලාම අපි අංක 1 යටතේ කතා කරන්නේ උභය ගුණී හයිඩ්‍රොක්සයිඩ්. මේක අපි පාඩම් කරපු විදිහක් තිබ්බ පුතේ. සුදු 4 දෙනයි යකඩ 2යි තව 3යි කියලා. හරි සුදු 4 දෙනයි යකඩ 2යි තව 3යි. කවුද සුදු 4? හරි. සුදු 4 තමයි ඉස්සරලාම M අකුරෙන් පටන් ගමු. මැග්නීසියම් හයිඩ්‍රොක්සයිඩ්, මැංගනස් හයිඩ්‍රොක්සයිඩ්, සිල් හයිඩ්‍රොක්සයිඩ් හා කැඩ්මියම් හයිඩ්‍රොක්සයිඩ්. ඔන්න සුදු 4. හරි නැවත මතක් කරගන්න කවුද? මැග්නීසියම් හයිඩ්‍රොක්සයිඩ් M අකුරෙන්ම මැංගනස් හයිඩ්‍රෝ එහෙමයි පාඩම් කරන්න. පිළිවෙලටම පාඩම් කරගන්න. සුදු 4 M අකුරෙන් මැග්නීසියම් හයිඩ්‍රොක්සයිඩ් ඊට පස්සේ M අකුරෙන්ම මැංගනස් හයිඩ්‍රොක්සයිඩ්, සිල් හයිඩ්‍රොක්සයිඩ් හා කැඩ්මියම් හයිඩ්‍රොක්සයිඩ්. හරි. යකඩ දෙක ෆෙරික් හයිඩ්‍රොක්සයිඩ් රතු දුඹුරු පාටයි, ෆෙරස් හයිඩ්‍රොක්සයිඩ් කැත කොළ, කිලිටි කොළ එහෙම නැත්නම් ගොම කොළ. ගොම කොළ කියලා ලියා ගන්න. ගොම කොළ පාට. හරි. එතකොට යකඩ දෙකක් ඉන්නවා. එකක් ෆෙරික් හයිඩ්‍රොක්සයිඩ් රතු දුඹුරු, අනික ෆෙරස් හයිඩ්‍රොක්සයිඩ් කිලිටි කොළ.